අද 2020 ඔක්තෝබර් 29 බ්‍රහස්පතින්දා සිරස්තල. රටේ මූලික නීතිය අද සිට වෙනස් වේ. කතානායක 20ට අත්සන් තබයි. අද මධ්‍යම රාත්‍රියේ සිට බස්නාහිර පළාතට නිරෝධායන ඇඳිරි නීතිය. ජනතාව බඩු භාණ්ඩ ගන්න උනන්දු වෙයි. පළාතෙන් පිටවන වාහන සොයන්න විශේෂ මෙහෙයුමක්. රෝහල්ගත කොවිඩ් ආසාදිතයින් 5000 සීමාව පසු කරයි. සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 9205ක්. කොවිඩ් වැළඳී බව රැගෙන යාමේදී පුත්‍රයාගෙන් විරෝධය. මිනිස්සුම ගෙනින් කොහෙද යනවද දන්නේ නැහැ. ඔය හදන්න රිමන්ඩ් වෙන්න ඔය හදන්න දරුවෝ. පොලිසිය ආයිසි ඇවිල්ලා තියෙන කරුණාකර බලන්න. ප්‍රංශය යලි බැසේ. එංගලන්තයේ දෛනික කොවිඩ් ආසාදිතයින් ලක්ෂ්‍ය ඉක්මවන බවට ලන්ඩන් වාර්තාවක් හෙළි කරයි. This is Other Therana Prime Time with Dilka Samanmali and Anuj Karunaratne. Live from Studio 24 in Colombo. ආයිබෝවන් ඔබ අදත් එක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක 1 සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමගින්. අද මධ්‍යම රාත්‍රියේ සිට එළඹෙන සඳුදාලියම 5 දක්වා බස්නාහිර පළාතට නිරෝධායන ඇඳිරි නීතිය පැනවෙනවා. කෙසේ වෙතත් මේ වන විටත් ඇඳිරි නීතිය පනවා ඇති ප්‍රදේශවලට සඳුදා දිනයෙන් පසුවත් නැවත දැනුම් දෙනතුරු ඇඳිරි නීතිය ක්‍රියාත්මක කරනු ඇති. අද මධ්‍යම රාත්‍රියේ සිට නොවැම්බර් 2 වෙනි සඳුදා දින අලුයම 5 දක්වා බස්නාහිර පළාතටම නිරෝධායන ඇඳිරි නීතිය පැනවෙනවා. බස්නාහිර පළාතෙන් වෙනත් පළාත් වලට පැතිරීම වළක්වා ගැනීමේ ක්‍රමවේදයක් නිකන් ප්‍රොඇක්ටිව් ක්‍රමවේදයක් අනුව තමයි මේ තත්ත්වය අපි ඇති කරලා තිබෙන්නේ. මෙහිදී තාමත් වැදගත් වෙනවා මේ සංසරණය කියන එක. දැන් කොළඹ කට්ටිය මේ වෙන පළාත් වලට නිරෝධායන ඇඳිරි නීතිය නොදා තිබෙනවා නම් මේ යාමේ හැකියාවක් තිබෙනවා. විශේෂයෙන්ම මේ සතියාන්තයේදී මේ කාරණා සියල්ලක්ම හේතු කොටගෙන තමයි මේ ආකාරයෙන් නිරෝධායන ඇඳිරි නීතිය පවත්වන්න යෙදුනේ. ඒ අනුව පැනවෙන ඇඳිරි නීතිය සඳුදා අලුයම 5ට ඉවත් කෙරුණද දිවයිනේ දැනටමත් ඇඳිරි නීතිය පනවා ඇති ප්‍රදේශවලට ඉන් ඉදිරියටත් නැවත දැනුම් දෙන තුරු නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වනවා. අද මැදියම් රැයේ සිට ඇඳිරි නීතිය පැනවෙන බැවින් දැනටත් ඇඳිරි නීතිය පනවා ඇති ප්‍රදේශවලද ජනතාවට ඉදිරි දින කිහිපය සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මිලදී ගැනීමට සියලු වෙළඳසැල් සහ ඖෂධ අලෙවිසැල් අද දින විවෘත කර තිබුණා. ඇතැම් ප්‍රදේශවල ජනතාව සෞඛ්‍ය උපදෙස් නියමාකාරයෙන් පිළිපදිමින් භාණ්ඩ මිලදී ගැනීමට පැමිණ සිටියද ඇතමුන් සෞඛ්‍ය ආරක්ෂිත උපදෙස් අනුගමනය නොකරන ආකාරයද දක්නට ලැබුණා. කෙසේ වෙතත් කොවිඩ් අධි අවදානම් කලාපයක් ලෙස නම් කර ඇති පානුදුර පොදු වෙළඳසැල් භූමියද අද වෙළඳ කටයුතු සඳහා යොදාගෙන තිබූ නිසා පානුදුර පොලිසිය නිලධාරීන් පැමිණ එහි රැස්ව සිටි පිරිස් ඉවත් කිරීම සිදු කළා. කොහෙන් නැත්තද මානව ගහ දිනවද? අද විවෘත කළ වෙළඳසැල් සහ ඖෂධ සැල් සියල්ල අද රාත්‍රී 10 වන විට වසා දැමිය යුතු වනවා. ඒ අනුව අද මැදියම් රැයේ සිට එළඹෙන සඳුදා අලුයම 5 දක්වා බස්නාහිර පළාත තුළ වෙළඳ ප්‍රවාහන ඇතුළු පොදු කටයුතු කිසිවක් සඳහා අවසර හිමි නොවන නමුත් උසස් පෙළ සිසුන්ට එළඹෙන සෙනසුරාදා විභාග මධ්‍යස්ථානවලට පැමිණ විභාගයට මුහුණ දීමට බාධාවක් නැතයි විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා සඳහන් කළා. ඇඳිරි නීතිය පනවා තිබුණා වුණත් බස්නාහිර පළාතේ ඒ විභාග මධ්‍යස්ථාන කරා යන සියලුම විභාග අපේක්ෂකයින්ටත් එසේම විභාග කාර්ය මණ්ඩල සඳහාත් මෙම ඇඳිරි නීතිය බාධාවක් වෙන්නේ නැහැ. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයත් දුම්රිය දෙපාර්තමේන්තුවත් වෙනදා මෙන් විභාග කටයුතු සඳහා යොදවා ඇති දුම්රිය එලෙසම ක්‍රියාත්මක කරන්න කටයුතු යෙදෙනවා. මේ අතර COVID-19 ව්‍යාප්ත වීමේ අවදානම හේතුවෙන් හුදකලා කර තිබූ බදුගම නව ජනපදය හැර කළුතර දිස්ත්‍රික්කයේ අනෙකුත් සෑම ප්‍රදේශයක්ම විවෘත කර තිබෙනවා. කෙසේ වෙතත් එම සෑම ප්‍රදේශයකටමත් සඳුදා අලුයම 5 දක්වා ඇඳිරි නීතිය බලපැවැත්වෙනවා. මෙසේ ඇඳිරි නීතිය පැනවීමත් සමග බස්නාහිර පළාතට ඇතුළු වන හා පිටවන ස්ථානවල වාහන දැඩි පරීක්ෂාවට ලක් කිරීමට පොලිසිය තීරණය කර තිබෙනවා. පාස්වර්ඩ් නැත්නම් මෙතන යන්න බෑ.
අද රාත්‍රී 12 සිට ඇඳිරි නීතිය ප්‍රකාශනපත් කරන බව සඳහන් කළා. එසේ සඳහන් කළේ සිකුරාදා දිනයේදී කොළඹින් පිටතට යාමට යම් යම් පිරිස් චාරිකා සංවිධානය කර තිබූ බවට ලැබිච්ච තොරතුරු නිසා. කොළඹින් පිටතට යම් පිරිසක් යනවා නම් ඒ අය සමහර විට යන්නේ මේ රෝගයත් රැගෙන වෙන්නට පුළුවන්. මොකද ඔවුන් සමහර විට දන්නේ නැහැ ඔවුන් ආසාදිතයින් බව. ඒ නිසා බස්නාහිර පළාතෙන් පිටතට කිසිවෙකුට යාමට අවසර ලැබෙන්නේ නැහැ. අධිවේගී මාර්ගයටත් මේ රීතිය ඒ ආකාරයටම බලපානවා. යම් කිසි කෙනෙක් එම රීතීන් වලට නියෝගවලට පටහැනිව කටයුතු කරනවා නම් ඒ අයට නිරෝධායන සහ රෝග වැළැක්වීමේ ආරක්ෂා පනත යටතේ කටයුතු කිරීමට හැකියාවක් තිබෙනවා. ඒ තැනැත්තන් අත්අඩංගුවට ගන්න පුළුවන්. ඒ වාහන පොලිස් භාරයට ගන්න පුළුවන්. එවැනි අවස්ථාවකදී බරපතල වැඩ ඇතිව මාස 6ක සිරදඬුවමක් සහ රුපියල් 10000ක දඩයක් සහ ඒ දෙකටම යටත් කිරීමේ හැකියාවක් අධිකරණයට තියෙනවා. රෝහල්ගත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 5000 සීමාව ඉක්මවා ගොස් තිබෙනවා. සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව වාර්තා වන්නේ 9205ක් වශයෙන්. පොලිසිය පැවසුවේ කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන් 15 දෙනෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවයි. නව COVID-19 වෛරසය ආසාදිතයින් 335ක් ඊයේ මෙරටින් හඳුනා ගැනුණා. ඉන් 308ක් මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරෙන් වාර්තා වන අතර සෙසු 27 දෙනා වාර්තා වන්නේ නිරෝධායන මධ්‍යස්ථානවලින්. ඊයේ වැඩිම ආසාදිතයින් සංඛ්‍යාව කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ අතර එම සංඛ්‍යාව 237ක්. කොළඹ මහනගර සභා සීමාව තුළ හමුවෙච්ච බොහෝ රෝගීන් ජීවත් වෙන්නේ මහල් නිවාසවල. අපි දැක්ක දෙයක් තමයි මේ මහල් නිවාස පද්ධතිය තුළ ඇඳිරි නීතිය පනවල තිබිච්ච අවස්ථාවලත් පංචකරණය සීමා කරපු අවස්ථාවලත් මහල් නිවාස තුළ අන්තර් සම්බන්ධතාවයන් තියෙනවා. මෙය COVID-19 රෝගය ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වීමට හේතුවක් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අපි ජනතාවගෙන් විශේෂයෙන්ම ඉල්ලා සිටින්නේ සමාජයට පැමිණීම අවම කරන්න. ඒ වගේම පැමිණෙනකොට මීටර ඍතුවස්ථභාවය තබා ගැනීම වගේම අනෙක් සෞඛ්‍ය ආරක්ෂිත කටයුතු පිළිපදින්න කියලා. එහෙම කළොත් විතරයි මේ අවදානම් තත්ත්වයෙන් අපිට ගොඩ එන්න පුළුවන් වෙන්නේ. ගම්පහ දිස්ත්‍රික්කයෙන් ඊයේ වාර්තා වූ වෛරස් ආසාදිතයින් සංඛ්‍යාව 75ක්. මීට අමතරව කළුතරින් ආසාදිතයින් 10ක්, කුරුණෑගලින් 4ක්, නුවරඑළියෙන් 4ක්, හම්බන්තොටින් 3ක් මෙන්ම ගාල්ලෙන් සහ පුත්තලමින් එක් ආසාදිතයෙකු බැගින් හඳුනා ගැනුණා. ඒ අනුව මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරේ ආසාදිතයින් සංඛ්‍යාව ඉහළ යන්නේ 5731ක් වශයෙන්. ඉන් 1041ක් මිනුවන්ගොඩ ඇඟලුම් කර්මාන්ත ශාලාවේ සේවකයින් වන අතර අනෙක් 4690 ඔවුන්ගේ ආශ්‍රිතයින් වනවා. මිනුවන්ගොඩ කොවිඩ් පොකුරේ ආසාදිතයින් 661ක් පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. මේ අතර මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරෙන් වාර්තා වන ආසාදිතයින් 5730කින් වැඩිම ආසාදිතයින් සංඛ්‍යාව ගම්පහ දිස්ත්‍රික්කයෙන් වාර්තා වනවා. එම සංඛ්‍යාව 2908ක්. දෙවනුවට එම පොකුරෙන් වැඩිම ආසාදිතයින් සංඛ්‍යාව වාර්තා වන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 1584ක්. කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 189ක් වාර්තා වන විට කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් වාර්තා වන ආසාදිතයින් සංඛ්‍යාව 114ක්. මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරේ සෙසු ආසාදිතයින් වාර්තා වන්නේ ගාල්ලෙන් 52ක්, කෑගල්ලෙන් 38ක්, පුත්තලමෙන් 29ක්, මඩකලපුවෙන් 28ක්, නුවරඑළියෙන් 26ක් සහ මහනුවරෙන් 23ක්, රත්නපුරෙන් 18ක්, අම්පාරෙන් 15ක්, වවුනියාවෙන් 13ක්, මාතලෙන් 10ක්, මන්නාරම සහ බාතර දිස්ත්‍රික්කවලින් ආසාදිතයින් 9 දෙනා බැගින් වාර්තා වනවා. සෞඛ්‍ය අංශ පැවසුවේ ත්‍රිකුණාමලය සහ බදුල්ල යන දිස්ත්‍රික්කවලින් ආසාදිතයන් 8 දෙනා බැගින් සහ යාපනයේ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 4කුත්, අනුරාධපුර, පොළොන්නරුව, හම්බන්තොට සහ මොනරාගල යන දිස්ත්‍රික්කවලින් ආසාදිතයන් 3 දෙනෙකු බැගින්ද අදාළ පොකුරෙන් වාර්තා වන බවයි. කෙසේ වෙතත් කිලිනොච්චිය සහ මුලතිව් යන දිස්ත්‍රික්ක දෙකෙන් මෙතෙක් ආසාදිතයන් හමු වී නැහැ. මෙම පොකුරේ අනෙක් ආසාදිතයන් 634 දෙනා වාර්තා වුණේ නිරෝධායන මධ්‍යස්ථානවලින්. මෙරට සමස්ත COVID-19 වෛරස් ආසාදිතයින් සංඛ්‍යාව ඊ රාත්‍රිය වන විට දක්වුණේ 9205ක් වශයෙන්. ඉන් 4142ක් පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටත්ව ගොස් තිබෙනවා. කෙසේ වෙතත් සෞඛ්‍ය අංශ පැවසුවේ ඊ රාත්‍රිය වන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 5000 සීමාව ඉක්මවා ගිය බවයි. දැන් මේ මොහොතේදී අපිට සක්‍රිය වෙච්ච රෝගී උපපොකුරු කිහිපයක් තියෙනවා. මුලින් පටන් ගත්තේ මිනුවන්ගොඩ පොකුර, ඊට පස්සේ කොළඹ ඩොක්යාඩ් ආයතනයේ ආශ්‍රිතව ඊගාවට මතුගම ප්‍රදේශයේ අගලවත්ත ප්‍රදේශයේ පොකුරු නිර්මාණය වුණා. කුලියාපිටිය ප්‍රදේශයේ පොකුරක් නිර්මාණය වුණා. කහතුඩුව ප්‍රදේශයේ දැන් යම් අවදානමක් මතුවලා තියෙනවා. මේ විදිහට රෝගී උපපොකුරු ගණනාවක් නිර්මාණය වෙමින් තියෙනවා.
වඩා භයානක වෙන්නේ පෑලියගොඩ පොකුර වගේ පොකුරක් හදිස්සියෙම විහි වුණොත් එහෙම ඊටාම අපහසු තත්යකට මුළු රටම පත් වෙනවා සෞඛ්‍ය පද්ධතිය ආරක්ෂක අංශය ඇතුළුව. ඒ නිසා ජාතික වගකීමක් තියෙනවා ඒ පොකුරු නිර්මාණය වෙන තැනට වැඩ කටයුතු නොකිරීම වගේම අර පොකුරු අවසන් කිරීම සඳහා අවශ්‍ය කරන උපරිම ක්‍රියාමාර්ග වලට යන එක. එබැවින්ම බගොන්තලාව ප්‍රදේශයේ නිරෝධායනය වෙමින් සිටින කාන්තාවන් දෙදෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. සෞඛ්‍ය අංශ පැවසුවේ එම කාන්තාවන් දෙදෙන අතරින් එක් කාන්තාවකගේ සැමියා පෑලියගොඩ බත්ස වෙළඳ සංකීර්ණයේ ආශ්‍රිතයෙකු වන අතර ඔහුට මීට පෙර වෛරසය ආසාදනය වී ඇති බව. මේ අතර මෙම කාන්තාවන්ගේ ප්‍රදේශයේ කෝවිලක ප්‍රධාන පූජකවරයා ඇතුළු තවත් භාරකාර මණ්ඩලයේ 7ක් ස්වයං නිරෝධායනයට යොමු කෙරුණා. ගාල්ල ලබුදුව කුරුන්දකන්ද ප්‍රදේශයේ පදිංචි 23 හැවිරිදි තරුණයෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. සෞඛ්‍ය අංශ පැවසුවේ මොහුගේ මද්‍රව්‍යයට ඇබ්බැහි වූ ඥාතියෙකු කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය වී පසුගියදා නිවසට පැමිණ ඇතත් ඒ පිළිබඳ නිලධාරීන් දැනුවත් කරනු මැති බවයි. අදාළ ඥාතියට වෛරසය ආසාදනය වී ඇද්දැයි සොයා බැලීමට අද PCR පරීක්ෂණයක් සිදු කෙරුණා. අදාළ ආසාදිත තරුණයා ඊයේ දිනේදී විදේශගත වන්නට සූදානමින් සිටි පුද්ගලයෙක් බවද වාර්තා වනවා. මේ අතර කොළඹ නැව් තටාකාංගනයේ සේවය කරන COVID-19 වෛරසය ආසාදනය වූ බණ්ඩාරවෙල හපතලේ පදිංචි පුද්ගලයෙකුගේ බිරිඳට දියණියට සහ බිරිඳගේ පියාට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. සෞඛ්‍ය අංශ පැවසුවේ ඔවුන්ගේ PCR පරීක්ෂණ වලින් අනතුරුව වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වූ බවයි. එසේම ගම්පහ ප්‍රදේශයේ ඇඟලුම් කර්මාන්ත ශාලාවක සේවය කරන ගිරාඳුරු කොට්ටේ උල්හිටිය මහවැලි ගම්මානයේ පදිංචි කාන්තාවකට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. සෞඛ්‍ය අංශ පැවසුවේ ඇය ඩෙංගු රෝගයේ වැළඳී මීගම රෝහලේ ප්‍රතිකාර ලබා අනතුරුව තම ගම්මානයට ගොස් ඇති බවයි. මේ අතර පින්නවල පිහිටුවා ඇති බ්‍රැන්ඩික්ස් නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය වෙමින් සිටි 221 දෙනෙකු අද ශාලාව ප්‍රදේශයේ පිහිටි නිරෝධායන මධ්‍යස්ථානයට යොමු කිරීමට සෞඛ්‍ය අංශ තීරණය කර තිබුණා. කෙසේ වෙතත් එම පිරිස ඒ ප්‍රතික්ෂේප කරනු ලැබුවේ Tamanගේ දෙවැනි PCR වාර්තා පැමිණෙන තෙක් මෙම ස්ථානයෙන් පිටතට යාමට නොහැකි බව පවසමින් යනුව එම පිරිස රැගෙන යාමට පැමිණි බස් රථ යලි ඉන් පිට වූ අයුරුයි මේ. ඉන් ටික වේලාවකට පසුව ලැබුණු PCR වාර්තාවලින් තහවුරු වී ඇත්තේ එම පිරිසගෙන් 25 දෙනෙකුට වෛරසය ආසාදනය වී ඇති බවයි. පංගල්ල කුඩාවැල්ල ප්‍රදේශයේ 25 හැවිරිදි කාන්තාවකට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඇයගේ දරුවාට දවස් 21ක් වන බැවින් ඇය සමග බිලිඳාද රෝහල්ගත කෙරුණා. මෙම කාන්තාව නුවර සිට කිරිබත්ගොඩ ප්‍රදේශයට පැමිණ පෑලියගොඩ බත්ස වෙළඳ සංකීර්ණයේ සේවය කරන තම ඥාතියෙකුගේ නිවසෙහි සතියක කාලයක් නැවතී සිට කුඩාවැල්ල ප්‍රදේශයේ පිහිටි සිය නිවසට පැමිණ තිබෙනවා. එහිදී ඇයට දැනගැනීමට ලැබී ඇත්තේ කිරිබත්ගොඩ ප්‍රදේශයේ පදිංචි සිය ඥාතියට වෛරසය ආසාදනය වී ඇති බවයි. මේ අතර කඩවත රන්මුතුගල වැවහේන ප්‍රදේශයේ COVID-19 වෛරසය වැළඳි කාන්තාවක් රැගෙන යාමට පැමිණීමේදී උණුසුම් තත්ත්වයක් ඇති වුණා. ඒ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගෙන් දැනුම් දීමට අනුව එහි පැමිණි පොලිස් නිලධාරීන් සහ එම කාන්තාවගේ පුත්‍රයා සමගයි. ඔය එන්න කියන්නේ. මේ හරියට කතා කරනවා හරිද? දැන් පයින්න. මෙයාද පොසිලු? අම්මට පොසිලු නෑ අම්මට පොසිලු. ඔය හදන්න රිමන්ඩ් වෙන්න ඔය හදන්න දරුවෝ. පොලිසිය වයිසි ඇවිල්ලා තියෙන කරුණාකර දරන්න. ඒ ඕගොල්ලන්ගේ හොඳටයි කරන්නේ සමාජ හොඳටයි. සමාජ හොඳට අපි කියන්නේ. හරි ඒකයි මිනිස්සුම ගෙනින් කොහෙද යනවද දන්න කමිනේ ගෙනින් දාලා ඉන්නේ. හරි වත් දෙන්න යන්න බලාගන්න දැන්. කෙසේ වෙතත් විරෝධයේ මැද්දේ වෛරසය ආසාදිත කාන්තාව රැගෙන යාමට සෞඛ්‍ය අංශ මෙහිදී පියවර ගත්තා. හරි හරි. මම පැබා කෝල් එකෙන් මම විස්තර කරනවා. ඔයාලට කන්න බොන්න නැත්නම් මම කෝල් කරන්නේ ඔය මම බලන්න. පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයට මාළු මිලදී ගැනීම සඳහා ගොස් වෛරසය ආසාදනය වී ඇති මෙම පවුලේ පියාද මේ වන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. යටියන්තොට ගල්පාත එගොඩමුල්ල ප්‍රදේශයේ පදිංචි මාළු ව්‍යාපාරිකයෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. මේ අතර අනුරාධපුර මහමංකඩවල පදිංචි වැලිසර නාවික හමුදා කඳවුරට අනුයුක්ත රියදුරෙකුට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. පසුගියදා නිවාඩු ලබා නිවසට පැමිණි මෙම සැබලාට දැනගැනීමට ලැබී ඇත්තේ තමන්ගේ ප්‍රධානියාට වෛරසය ආසාදනය වී ඇති බවයි. ඒ අනුව මොහු ප්‍රදේශයේ භාර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට පිළිබඳව දැනුම් දීමෙන් පසුව සිදු කළ PCR පරීක්ෂණ දෙකේදී වෛරසය ආසාදනය වී ඇති බව අනාවරණ වී තිබෙනවා. පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ පොලිස් මුරපොළට අනුයුක්තව සේවය කළ පොලිස් කොස්තාපල්වරයෙකුටද වෛරසය ආසාදනය වී තිබෙනවා. අක්කරේපත්තු ප්‍රදේශයේ පදිංචිකරුවෙකු වූ ඔහුට වෛරසය ආසාදනය වී ඇති බවට වාර්තා වන්නේ ඊයේ දිනේදී. මේ අතර කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන් 15 දෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. පොලිසිය පැවසුවේ පසුගියදා 2 දෙනෙකුට වෛරසය ආසාදනය වී තිබූ අතර ඊයේ දිනේ තවත් 13 දෙනෙකුට ආසාදනය වී ඇති බවයි. මේ අතර කළුතර පොලිස් අභ්‍යාස විද්‍යාලයේ නිරෝධායනය වෙමින් සිටි පොලිස් විශේෂකාර බලකායේ නිලධාරියෙකුටද COVID-19 ආසාදනය වී තිබෙනවා. ඔහු කැලණිය පොලිස් විශේෂකාර බලකා කඳවුරට අනුයුක්ත නිලධාරියෙක්.
මේ අතර වැල්ලවත්ත කොලින්වුඩ් පටුමගේ තාවකාලිකව පදිංචි වී සිටි 70 හැවිරිදි ඉන්දිය ජාතිකයෙකුටද COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව පොලිසිය පවසනවා. ගල්කිස්ස හෝටලයක ජර්මන් ජාතික සූපවේදියෙකුගේ රියදුරකුටද COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඔහු පසුගිය 25 වෙනිදා කළුබෝවිල රෝහලෙන් PCR පරීක්ෂණයක් සිදු කර ඇති අතර ඊයේ දිනේදී ඔහුට වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු වුණා. අදාළ පුද්ගලයා කහතුඩුව ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. මෙහිදී විශේෂම කිව යුතුයි මෙවර තිබෙන මේ COVID-19 පසුගිය අවස්ථාවත් එක්ක යම්කිසි වෙනස්කමක් දකිනවා. මේක ඊටාම ශීඝ්‍ර ලෙස පැතිරෙන තත්ත්වයක් තිබෙනවා. ඒක හින්දාම තමයි මේ වන විට අපගේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් මිනුවන්ගොඩ පොකුර, එවැගේම පෑලියගොඩ පොකුර සහ කන්දල්කාඩුව අපේ පරණ මේ තුන සම්බන්ධයෙන් මේ වෛරස සම්බන්ධයෙන් විශේෂ පරීක්ෂණයක් මේ අවස්ථාවේ සිදු වෙමින් පවතිනවා. This is a news alert from Ada Verana 24. මෙන්න දැන් ලැබුණු පුවතක්. අද පස්සරුවේ තවත් COVID-19 ආසාදිතින් 414 දෙනෙක් හඳුනාගත් බව යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්ලා මහතා පවසනවා. ඉන් 352 දෙනෙක් ආසාදිතින්ගේ ආශ්‍රිතයින් වන අතර ඒ අතර සිටින 50 දෙනෙකු හඳුනාගෙන ඇත්තේ මීගමුව මාළු වෙළඳ පොලෙන්. අනෙක් 62 දෙනා නිරෝධායන මධ්‍යස්ථානවලින් හඳුනාගෙන තිබෙනවා. එම පුවත නැවතත් අද පස්වරුවේ තවත් COVID-19 ආසාදිතයින් 414ක් හඳුනාගත් බව යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. ඉන් 352 දෙනෙක් ආසාදිතයින්ගේ ආශ්‍රිතයින් වන අතර ඒ අතර සිටින 50 දෙනෙකු හඳුනාගෙන ඇත්තේ මීගමුව මාළු වෙළඳ පොලෙන්. අනෙක් 62 දෙනා නිරෝධායන මධ්‍යස්ථානවලින් හඳුනාගෙන තිබෙනවා. This is a news alert from Ada Verana 24. කොවිඩ් ව්‍යාප්තිය වැළැක්වීම සඳහා සෑම විටම සමාජය තුළ අහඹු ලෙස පරීක්ෂා කිරීම සිදු කළ යුතු ඇති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ අද පෙරවරුවේ රැස් වූ කොවිඩ් මර්ධන කාර්ය සාධක බලකා රැස්වීමට එක්වෙමින්. දෛනිකව රැස්වෙන කොවිඩ් මර්ධන කාර්ය සාධක බලකාය අද රැස් වූ අවස්ථාවේ වෛද්‍ය ශාස්ත්‍රයේ සහ කොවිඩ් මර්ධනයේ නිරත සියලු පාර්ශවයන්ට අවශ්‍ය තොරතුරු කඩිනමින් දැනගත හැකි නව යෙදුමක් බස්නාහිර පළාත් සෞඛ්‍ය සේවා කාර්යාලය ජනාධිපතිවරයා වෙත හඳුන්වා දුන්නා. ඉස්සරහට වුණත් එකක් තමයි මේ සප්ලයි චේන් එකේ නිතරම චෙක් වෙන්න ඕන. රැන්ඩම් චෙක්ස් ගන්න පටන් ගත්තා නම් මාළු මාකට් එකේ එනකොටම එහෙනම් අහුවෙනවනේ. ඒ වගේ දැන් අනිත් සප්ලයි චේන්ස් වෙන මූලික තැන් තියෙනවනේ. ආර්ථික මධ්‍යස්ථාන එළවලු දඹුල්ලේ එතනින්නේ පටන් ගන්නෙ. දැන් කොළඹ ගත්තොත් ඊට පස්සේ ෆිෂ් මාකට් එක අනිවාර්යයෙන්ම දැන් ෆිෂ් මාකට් එක shift වෙලා තියෙනවා නම් කොහේ හරි එතන චෙක් කරන්න පටන් ගන්න ඕන හැමතිස්සෙම. රැන්ඩම් එළවලු ඩිස්ට්‍රිබියුෂන් එක. එතකොට ඔය පිටකොටුව අල ලූණු තොග වෙළඳ පොළ පෙටා ඒ වගේ රැන්ඩම් චෙක් වෙන්න ඕනේ. මේ අතර බස්නාහිර පළාත තුළ COVID-19 වසංගතයේ පැතිරීම වැළැක්වීම සඳහා සෞඛ්‍ය අමාත්‍යාංශය මගින් නව මාර්ගෝපදේශ මාලාවක් නිකුත් කර තිබෙනවා. මෙම මාර්ගෝපදේශ මාලාවට අනුව සුපිරි වෙළඳසැල් සහ අනිකුත් වෙළඳසැල් සඳහා අත්‍යවශ්‍ය ද්‍රව්‍ය මිලදී ගැනීමට පැමිණිය හැක්කේ එක් නිවසකින් එක් පුද්ගලයෙකුට පමණයි. ඖෂධ අලෙවිසැල් සඳහාද එම නීතියම අදාළ වන අතර බලංගු ඖෂධ වට්ටෝරුවක් රැගෙන පැමිණිය යුතු වනවා. රජයේ අමාත්‍යාංශ දෙපාර්තමේන්තු බැංකු සහ මුල්‍ය ආයතන සඳහා අවම සේවක සංඛ්‍යාවක් සේවයට කැඳවිය යුතු වන අතර එම සංඛ්‍යාව තීරණය කිරීමේ බලය එම සේවා ස්ථානයේ ප්‍රධානියා සතු වනවා. විදුලි බල මණ්ඩලය, ජල සම්පාදන මණ්ඩලය, ආයෝජන මණ්ඩලය යටතේ ඇති කර්මාන්ත, ඇඟලුම් කර්මාන්ත ශාලා සහ වැවිලි අංශය රජය විසින් පනවා ඇති සෞඛ්‍ය උපදෙස් අනුගමනය කරමින් සේවා කටයුතු වල යෙදිය යුතු වනවා. එමෙන්ම විශ්වවිද්‍යාල, අනෙකුත් අධ්‍යාපන ආයතන, පොදු ප්‍රවාහනය, sannivedana සේවා, තැපැල් සහ භාණ්ඩ බෙදා හැරීම, ඉන්ධන පෙරවුම්හල්, ඉදිකිරීම් ස්ථාන, අපනයන ක්ෂේත්‍රයට සම්බන්ධ කර්මාන්ත, ඔවුන්ගේ අනෙකුත් කටයුතු සහ කෘෂිකාර්මික කටයුතුද ලබා දී ඇති සෞඛ්‍ය උපදෙස් අනුගමනය කරමින් සිදු කළ යුතුයි.
අවන්හල් පවත්වාගෙන යාමේදී ආහාර මිලදීගෙන පිටතට රැගෙන යාමට පමණක් අවස්ථාව ලබා දිය හැකියි. නැවත දැනුම් දෙනතුරු විවෘත වෙළඳසැල් ආර්ථික මධ්‍යස්ථාන සම්බාහන ආයතන සහ රූපලාවන්‍යාගාර පවත්වාගෙන යාමට අවසර හිමිවන්නේ නැහැ. එමෙන්ම ආගමික කටයුතු ඇතුළු මහජන ඒකරාශී වීම වලටද නැවත දැනුම් දෙනතුරු අවසර හිමිවන්නේ නැහැ. මංගල උත්සව පැවැත්විය හැක්කේ ශාලාවේ ධාරිතාවෙන් 50%ක උපරිම එක සහභාගීත්වයෙන් වන අතර උපරිම ආරාධිතයින් ගණන 50 දෙනෙකුට පමණක් සීමා කළ යුතු වනවා. මේ අතර ඇඳිරි නීතිය පනවා ඇති ප්‍රදේශවල ජනතාවට අවශ්‍ය ඖෂධ නිවෙස් වලටම ගෙන ගොස් ලබා දෙන්නයි ජාතික ඖෂධ නියාමන අධිකාරිය ඖෂධ ශාලා හිමියන්ගෙන් ඉල්ලීමක් කරනවා. ඒ අවස්ථාවේදී ඔබට ඇඳිරි නීති බලපත්‍ර පිළිබඳ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඒ සඳහා ඔබට ඉදිරිපත් කළ හැකි අප විසින් නිකුත් කර ඇති ඖෂධ ශාලා බලපත්‍ර, ඖෂධ ප්‍රවාහන බලපත්‍ර. මේ අතර නව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ලෙස පත් කෙරුණු වෛද්‍ය අසල ගුණවර්ධන මහතා සෞඛ්‍ය අමාත්‍යාංශයේදී අද සියදුරේ වැඩභාර ගත්තා. සංචරණය හැකිතාක් දුරට අඩු කරලා සහයෝගය ලබා දුන්නොත් අපිට මේ පැතිරීම ඉතාමත්ම කෙටි කලකින් පාලනය කරගන්න පුළුවන්. සෞඛ්‍ය අංශයට සහ මේ සඳහා කැපී කරන අනිත් සියලුම අංශවලට මේක පාලනය කිරීමට හැකියාව තියෙනවා. කොවිඩ් ව්‍යාප්තිය යළි වේගවත් වීමත් සමග ප්‍රංශයේ හෙට සිට සම්පූර්ණයෙන් වසා දැමීමට තීරණය කර තිබෙනවා. ලන්ඩන් සමීක්ෂණ වාර්තාවක් හෙළි කළේ එංගලන්තයේ දෛනික කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව ලක්ෂ ඉක්මවන බවයි. කොවිඩ් ව්‍යාප්තිය නැවතත් වේගවත් වීම නිසා ප්‍රංශයේ දෙවනි වරටත් වසා දමන බවට එරට ජනාධිපති එමානුවෙල් මැක්‍රෝන් ඊයේ නිවේදනය කළා. ප්‍රංශ ජනාධිපතිවරයා පවසන්නේ රට මුහුණ දී සිටින දෙවැනි කොවිඩ් රැල්ල පළමු අවස්ථාවට වඩා අතිශයින් බරපතල බවයි. කෙසේ නමුත් මාසක් පුරාවට පැවැත්වෙන ඇඳිරි නීති කාල සීමාවේදී ප්‍රංශයේ පාසල් සහ කර්මාන්ත ශාලා සියල්ල විවෘතව පවතිනවා. මේ අතර යුරෝපයේ දැවැන්ත ආර්ථිකයක් හිමි ජර්මනියද රට අර්ධ වශයෙන් වසා දැමීමට තීරණය කර තිබෙනවා. මෙසේ දැනටමත් අර්ධ සංක්‍රමණ සීමා පනවා ඇති යුරෝපා රටවල් වන්නේ ස්විට්සර්ලන්තය, ඉතාලිය, බල්ගේරියාව, අයර්ලන්තය, ග්‍රීසිය, නෙදර්ලන්තය, චෙක් ජනරාජ්‍ය, බ්‍රිතාන්‍ය සහ ස්පාඤ්ඤයයි. මේ අතර නවතම සමීක්ෂණ වලින් හෙළි වී ඇත්තේ එංගලන්ත නිල වාර්තා ඉක්මවා යමින් දිනකට එරට ලක්ෂයකට ආසන්න පිරිසක් කොවිඩ් රෝගයට ගොදුරු වෙමින් පවතින බවයි. මෙවන් පසුබිමක සතියක් තුළ වැඩිම කොවිඩ් ආසාදිතයින් ගණන ගෙවුණු සතිය තුළදී ඇමරිකාවෙන් වාර්තා වුණා. කොවිඩ් පාලනය සඳහා රටවල් වසා දැමීම සහ මුඛ ආවරණ පැළඳීම ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ විවේචනයට ලක්ව තිබෙනවා. ඊට ප්‍රතිචාර ලෙස ඔහුගේ ජනාධිපතිවරණ ප්‍රතිවාදී අපේක්ෂක ජෝ බයිඩන් පවසන්නේ කොවිඩ් පාලනයේදී ජනාධිපති ට්‍රම්ප් ඉදිරිපත් කරන ලිහිල් ප්‍රතිපත්ති වසංගතයෙන් මියගිය ඇමරිකානුවන්ට කරන අපහාසයක් බවයි. විසිවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අද රටේ මූලික නීතිය බවට පත් වුණා. ඒ කතානායකවරයා අද ඊට අත්සන තැබීමත් සමගයි. The big story. විසිවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත පසුගිය 22 වෙනිදා 3/2 බහුතර ඡන්දයෙන් පාර්ලිමේන්තුවේදී සම්මත වුණා. පාර්ලිමේන්තු මහලේකම් ධම්මික දිසානායක මහතා පැවසුවේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේට කතානායක මහින්දයාපා අබේවර්ධන මහතා විසින් අද පෙරවරු 11:30ට සිය අත්සන යෙදූ බවයි. මේ අවස්ථාවට පාර්ලිමේන්තු නියෝජ්‍ය මහලේකම් සහ කාර්ය මණ්ඩල ප්‍රධානී ඩීල් ඉද්දවිල මහතාද සහභාගී වුණා. ඒ අනුව 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය අද සිට රටේ මූලික නීතිය බවට පත්වනවා. එමගින් අගවිනිසුරු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරුන් අභ්‍යාචනාධිකරණ සභාපති හා විනිසුරුවරුන් නීතිපති පොලිස්පති විගණකාධිපති හා ඔම්බුස්මන්ඩ් යන රජයේ ඉහළ නිලතලවලට පුද්ගලයින් පත්කිරීමේ බලය පාර්ලිමේන්තු නිරීක්ෂණවලට යටත්ව ජනාධිපතිවරයාට පැවරෙනවා. එමෙන්ම අමාත්‍ය මණ්ඩලය පත්කිරීමේදී ජනාධිපතිවරයා අගමැතිගේ උපදෙස් මත සිදු කළ යුතුය යන්න 19න් ඇතුළත් කර තිබූ වගන්තිය අහෝසි වන අතර අගමැතිවරයා හා ඇමතිවරුන් තම අභිමතය පරිදි පත් කරනු ලබන්නේ ජනාධිපතිවරයා විසින්. එමෙන්ම යම් අමාත්‍ය ධුර විෂයක් තමා යටතේ තබා ගැනීමටද ජනාධිපතිවරයාට බලය හිමි වනවා. මෙතෙක් සමාජිකයින් 3කට සීමා වූ මැතිවරණ කොමිසමේ සමාජිකයින් සංඛ්‍යාව 5ක් ලෙස සංශෝධනය කර තිබෙන අතර ජනපතිට එම සමාජිකයින් පත් කිරීමටත් ඉන් අයෙකු සභාපති ලෙස පත් කිරීමටත් බලය පැවරෙනවා. අලුත් පාර්ලිමේන්තුවක් පත් වී වසර 4.5ක් ගතවන තුරු විසිරුවා හැරිය නොහැකි බවට වූ 19 වගන්තිය සංශෝධනය කර ඇත්තේ එය වසර 2.5ක් සම්පූර්ණ වූ පසු විසිරුවා හැරිය හැකි බවට ජනපතිට බලය පවරමින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව වෙනුවට 20 වැනි ව්‍යවස්ථා සංශෝධනයෙන් පාර්ලිමේන්තු සභාව හඳුන්වා දී තිබෙනවා. විත්තුපුරවැසි භාවයේ ජනාධිපතිවරණයට හෝ පාර්ලිමේන්තු මැතිවරණයකට තරග කිරීමට නුසුදුසුකමක් ලෙස පැවති බාධාව මෙම නව නීතිය තුලින් ඉවත්ව යනවා.
කෙසේ වෙතත් 19 වෙනි සංශෝධනයෙන් ජනපති දුරකාලය උපරිම වසර 5ක් ලෙස සහ උපරිම වාර ගණන 2ක් ලෙස පනවා තිබූ සීමාවත් කැබිනට් අමාත්‍ය දුර ගණන උපරිමය 30ක් සහ නියෝජ්‍ය අමාත්‍ය දුර ගණන උපරිමය 40ක් වශයෙන් පනවා තිබූ සීමාවත් නව ව්‍යවස්ථාව තුලින් වෙනස් වන්නේ නැහැ. මේට අමතරව සම්මත කර ගැනීම සඳහා ජනමත විචාරණයක් අවශ්‍ය වන කිසිදු යෝජනාවක් 20 වෙනි සංශෝධනයට ඇතුළත් කර නැහැ. මේ අතර ලබන සතියට අදාළව නොවැම්බර් 3 වනදා පැය 3කට පමණක් පාර්ලිමේන්තු සැසිය කැඳවීමට තීරණය කර තිබෙනවා. තුන්වෙනිදා පාර්ලිමේන්තුව තියෙන. එදාට මාධ්‍යවේදීන් එන්නෙත් නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු වැඩි එන්නෙත් නැහැ. කතා කරන අය පමණක් එන්නේ. මොකද මේ තියෙන තත්ත්වය නිසා පාර්ලිමේන්තු සේවකයන් සංඛ්‍යාවත් 3න් 1කටත් වඩා අඩුවෙන් තමයි සහභාගී වෙන්නේ. ඊළඟට ආයේ 12 වෙනිදා පාර්ලිමේන්තුව තියෙනවා. ඒ කියන්නේ කොරෝනා නිසාද? ඔව් ඔව්. මාධ්‍යවේදීකුටත් ඇදලා කියන්නේ පාර්ලිමේන්තු. විශාල් බදුදින් මහතා අවිල්ල හිටියද? හිටියා. එතුමා මොකද කියන්නේ? මොකුත් නැහැ කිව්වේ නැහැ. කටවන් හිටියා. ඔව්. මේ අතර විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියල්ල මහතා කතානායකවරයාගෙන් ඉල්ලා සිටින්නේ සමග ජනබලවේග මන්ත්‍රී කණ්ඩායමෙන් නිරපීමට තීරණය කළ මන්ත්‍රීවරු 9 දෙනාට ආණ්ඩු පක්ෂයේ අසුන් පැනවීමට කටයුතු කරන ලෙසයි. එලෙස නිරපීමට තීරණය කර ඇත්තේ ඩයනා ගමගේ අරවින්ද් කුමාර්, ඉෂාක් රහුමන්, ෆයිසල් කාසිම්, එම් හාරිස්, MS තෞෆික්, නසීර් අහමඩ්, AASM රහීම් සහ SMM මුෂාරෆ් යන මහත්මීන්. කෙසේ වෙතත් 20ට සහාය දුන් විපක්ෂයේ මන්ත්‍රීවරුන් කිසිවකුත් ආණ්ඩු පක්ෂයට නොගන්නා බව අමාත්‍ය විමල් වීරවංශ මහතා අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ප්‍රකාශ කළා. ඔය රිෂාඩ්ගේ ගෝලියෝ එළියේ ඉඳන් ඡන්දෙ දුන්නට එක එක හේතු මත මේක ඇතුළට ගන්න ඉඩ තියන්නේ අපි. හදිස්සියවත් අපේ ආණ්ඩුවේ කිසිම තනතුරක් දරන්න ඉඩ දෙන්නේ නැහැ ආණ්ඩුවේ. MCC ගිවිසුම සම්බන්ධයෙන් කමිටු වාර්තාව තවමත් අධීක්ෂණය වෙමින් පවතින බවත් රටට අහිතකර කිසිදු ගිවිසුමකට එළඹීමේ සූදානමක් නොමැති බවත් තමන් වගකීමෙන් ප්‍රකාශ කරන බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. අමරිකානු රාජ්‍ය ලේකම්වරයාගේ මෙරට සංචාරය සම්බන්ධයෙන් අද දිනේත් දේශපාලන වේදිකාවේ අදහස් පළ වුණා. අපි ඇමරිකාව එපා කිව්වේ නැහැ. හැබැයි දැන් ඇමරිකාව එපා කියපු උදය ගම්මන්පිල මහත්තයා, විමල් වීරවංශ මහත්තයා එතනින් ගියාපුවම අපේ සීතනෝන හොයාගන්නත් නැහැ. ඇමරිකාවේ රාජ්‍ය ලේකම්වරයා පොම්පේ මහත්මයා ලංකාවට එනකොට අපි අහනවා විමල් වීරවංශ මහත්තයා කෝ? අපි ඊටාම පැහැදිලිව දන්නවා මයික් පොම්පියෝ නෙවෙයි ඊට වඩා ලොක්ෙක් මේ රටට ආවත් ඒ ඕන ලොක්කෙකුට මේ රටේ ගෞරවය රැකගෙන මේ රටේ අභිමානය රැකගෙන අවශ්‍ය ගනුදෙනුව කරන්න පුළුවන් නායකත්වයක් මේ රටේ අද අපි බලයට ගෙනල්ලා තියෙනවා. එහෙම නායකත්වයක් ඉන්න වෙලාවක එන්නේ කවුරු වුණත් ඒ එන කෙනාට ඕන විදියට වැඩේ වෙයි කියලා හිතන්න අපිට උවමනාවක් නැහැ. හැබැයි ඔය කලබල වෙච්ච මහත්තුරු එදා රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව වෙලාවේ ඇමරිකානු රාජ්‍ය ලේකම් ජෝන් කෙරි ආවා. හීන් කෙඳිරියක්වත් නැගුවේ නැහැ. සමන්තා පවෙල් වෙනකොට හීන් කෙඳිරියක්වත් නැගුවේ නැහැ. ඒගොල්ලෝ බලාගෙන හිටියා මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුමට අත්සන් කරයි. 103 මයික් පිම්පියෝ ටික එදා MCC මූලික ගිවිසුම හොර රහස්‍යම අත්සන් කරනකොට කටක් ඇරියේ නැහැ. අරලියගහ මන්දිරය ඇතුලේ MCC කාර්යාලය පවත්වාගෙන යනකොට අඩු ගානේ අපි මේ ගැන පාර්ලිමේන්තුවේ ප්‍රශ්න කරනකොට සාගර රත්නායකලා බොරු උත්තර දීලා මග ඇරනකොට වචනකින්වත් සහයෝගයක් දුන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුවක් නම් අහා පොම්පියෝ ගෝඨාභය රාජපක්ෂගේ ආණ්ඩුවක් නම් අම්මෝ පොම්පියෝ මාර භයානක. ඕනම රටක ඉන්න පාලකයාගේ හැටියට තමයි ලෝක බලවතා වුණත් හැසිරෙන්නේ. ඕක අපි දන්න හන්ද තමයි පොම්පියෝ එනකොට අපිට කලබල වෙන්න හේතුවක් නොඋනේ. ඕන කෙනෙක්ට පුළුවන් මයික් එකක් ඉස්සරහට කියලා කාට හරි බනින්න. ඇමරිකාවට බයින්න කියන්න සොල්දාදු ඇවිල්ලා අපේ තරුණියෝ දූෂණය කරන්න එනවා. හරි ලේසි කියන්න. රට මැද්දෙන් වැටක් ගහනවා. හැබැයි රාජ්‍ය පාලනය කරන්න බෑ එහෙම. ජනාධිපතිතුමා තීරණ කිහිපයක් ගන්න ඕන. එක රටක හොඳ කියන්නයි අනිත් රටේ වැරදි කියන්නයි ගිහිල්ලා අන්තිමට මොකද අපිට වෙන්නේ? අන්තිමට අපේ රට කුඩු පට්ටම් වෙන තැනකට වැටෙනවා. අපිට ඇමරිකාවත් එක්ක පෞද්ගලික තරහක් නැහැ. අපි අභියෝගයට ලක් කරේ ගිවිසුමේ තිබුණු රටට අහිතකර වගන්තිවලට. එතකොට අපේ ආණ්ඩුව සමයේ MCC නමින් ප්‍රධානයක් ලබා දෙන්න කැමතියි කියන දේ කිව්වම ඒ ප්‍රධානය කියලා සාකච්ඡා කරන්න සූදානම් කියලා තිනවා. ඉන් එහාට දෙයක් කියලා නැහැ. රටේ ආරක්ෂාවට තර්ජනයක් වෙන ආකාරයේ ව්‍යාපෘතියක් අපේ ආණ්ඩුව සමය යෝජනා වෙලා නැහැ. එහෙම වුණා කියනවා නම් ඒක බොරුවක්. ඊයේ මයික් පොම්පියෝ රාජ්‍ය ලේකම්වරයා විදේශ අමාත්‍යවරයා සමග පවත්වපු මාධ්‍ය හමුවේදී පවසපු කරුණු ටික විතරක් ගත්තා. ඒ කරුණු වල ඊටාම බියකරු සෙවණැලි ඇඳමින් තියෙනවා. ඊයේ රාජ්‍ය ලේකම්වරයා කියනවා කොළඹ ඇමරිකා තානාපති කාර්යාලයේ ගිවිසුමක් සකස් වෙමින් තියෙනවා. ඒ ගිවිසුම අවසන් කළාට පස්සේ ඇමරිකාව සහ ලංකාව අතර සබත්තා මීට වඩා සමීප වෙයි කියලා. මොකක්ද ඒ ගිවිසුම?
සමාජ මාධ්‍ය ජාලාවල තියෙන ආකාරයේ කතාවකට නෙමෙයි ආ. සමහර අය කිව්වා ඇමරිකාවට MCC ගිවිසුම ගැන කතා කරන්න ආවා. සෝපා ගැන කතා කරන්න ආවා. මේ වෙනම මේ ඉඩම් වෙන් කරගන්න ආවා. එහෙම දෙයකට ආවා නෙමෙයි කියන එක මං පැහැදිලිව කියන්න කැමතියි. ඒ නිසා ඒගොල්ලන්ගේ එහෙම මේ වතාවේවත් කිසිදු ආකාරයක බලපෑමක් නැහැ. ඒක ගන්නවද නැද්ද කියන එක අපේ රජය තීන්දුව කරන්න ඕනේ. ඉතින් රජය දැන් මේ වෙනකොට කමිටුවක් පත් කරා. කමිටුව වාර්තාවක් දීලා තියෙනවා. ඒ පිළිබඳව අධීක්ෂණය කරනවා, අවධානය යොමු කරනවා. රටට අහිතකර කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒක මට වගකීමෙන් කියන්න පුළුවන්. හොරට මේ ගිවිසුම අස්සම් වෙන්නෙත් නැහැ. MCC ගිවිසුමද තව එකක්ද කියන එක නෙමෙයි අපිට වැදගත් වෙන්නේ. හොඳ දෙයක් නම් අපි කරාට ප්‍රශ්නයක් නැහැ.